බලන්නකෝ ඒ අතරේ මට ලස්සන ස්පොට් එකක් හම්බුණා. ලස්සනයි නේද? රතු ගහක් එක්ක රතු පාට නිකන් බ්ලැන්කට් එකක් වගේ පැත්තම කොළ වැටිලා. ඔන්න ඉතින් හිම වැටෙන්න ළඟයි කියලා කියන්න පුළුවන්. මෙන්න මේ විදිහට අයිස් බැඳිලා තියෙනවා නම් සාමාන්‍යයෙන් හිම වැටෙන්න ළඟයි කියලා කියන්න හොඳ සයින් එකක් තමයි මේක. කොළ නැතත් මං ආසයි මේ විදිහට. ලස්සන විව් එකක් නේද? මේ පේනවද? ඔක්කොම වගේ ගස් දැන් මේ මැරිලා තියෙන සීතලත් එක්ක. ඉතින් දැන් සත්තුන්ට කන්න ඉතුරු වෙලා තියෙන මෙන්න මේ වගේ ගෙඩි විතරයි. මං දන්නේ නෑ මේ වගේ නම් මොනවද කියලා. ගිය අවුරුද්ද නම් නොවැම්බර් 27 තමයි ඉස්සර වෙලාම මේ හිම වැටුනේ. හැබැයි මේ සැරේ පොඩ්ඩක් ගොඩක් පරක්කු වුණා.